පස්සේ සිදුවන දේ ඔබට දැක බලා ගන්න පුළුවන්. මගේ ආදරණීය මේ ඔහු ජීවිතයත් මරණයත් අතර යෙදෙන සටනක අවසාන තත්පරය ටික් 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 ගාලා ගෙවෙද්දී ඔහුගේ ජීවිතය කවට වෙයිද, එක්කෝ මේ මිහිතලයට ඔහුගේ වාස්ත්‍රාශ්‍රය විවර කරලා ඔහු ජීවිතයට පත් වෙයිද, එහෙම නැත්නම් මගේ ශ්‍රීගිරි කාශ්‍යප ගීත නාට්‍ය සංදර්ශනයේ ප්‍රධාන නළුවා වෙන්න ඔහුට හැකි වෙයිද? ඔහු තමයි අඳින්නට මුගලන් කුමාරයාට අඳින්න ඔහු. ඒ නිසා මගේ කුමාරයාට මගේ කොල්ලට මුගලන්ට අඳින්න හැකි වේද කියන ප්‍රාර්ථනාවත් එක්ක අරුණේශ්වරගේ විරුණ විරූපාක්ෂ සතරවරන් දෙයි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව තිස්සන හඳුන්ගිරි රන්දෙවනේ වැඩවසන්නා වූ වලාන සම්පත්තිනි මෑණියනි, ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව මගේ රත්තරන් පුතාට හිමි වේවා. කිසිම කරදරයක් කිසිම බාධාවක් නොවේවා. මගේ ආදරණීය කලා ශිල්පියා, මගේ මාරාන්තික සැන්ඩෝස් ශිල්පියා, පිළිගන්න.